මාසේ නිසා හවස් වෙද්දී හොඳටම වැස්ස. ඉතින් අපිට වැස්සෙන් ලොකුවටම බාධා වුණා. අපි ඉතින් බුලත්කොහුපිටියේ දොළොස්බාගේ පාරේ රවුමක් දාලා දියාලි ටිකක් බලලා සචියා බ්‍රෝ ඊළඟට ගියේ නාන්න තැනක් හොයාගෙන. අපේ ගමනාන්තය දක්වා කෑගල්ල දිස්ත්‍රික්කයට තමයි අපි ඊළඟට ඇතුල් වුණේ. බුලත්කොහුපිටිය පාස් කරලා අපි ඊළඟට ගියා කෑගල්ලෙන් අපි ගියා ඊළඟට දේවාලෙගම තමයි අපි ඊළඟට නාන්න ගියේ. ඉතින් මේ වර්ෂාවත් සමග අපි ටික ටික කෑගල්ල නගරයට ළඟා වෙන බව අපිට පෙනී ගියා. ඔන්න ගයිඩ්ස් අපේ ඊළඟ ලොග් එක. අදත් පොඩි වීඩියෝ එකක් තමයි. අද තරනම් මම ලොකේෂන් එක කියන්නේ නැහැ. මොකද මේ වගේ තැන් පරිස්සම් කරගන්න ඕනේ. මොකද මං කිව්වොත් මේක බලන කට්ටියට ආවොත් එතන හැඩි කරලා විනාශ කරලා යන්න පුළුවන් අවස්ථා වැඩි. මේක දන්න කට්ටිය දන්නේ නැති සබරගමු පළාතේ ඊදල්ල වත්තේ තියෙන කිව්වොත් කට්ටියට හොයාගෙන එන්න ඕගොල්ලෝ. එනවනම් හොයාගෙන එන්න මම දැන කියන්නේ නැහැ. මාර ලස්සන ලොකේෂන් එකක්. මම ලොකේෂන් එක දාන්නම් කට්ටිය බලන්න. ලොකේෂන් එක හරියටම දාන්න මම කියන්නේ වීඩියෝ එක දාන්න. ඊදල්ල වත්ත කිව්වොත් දන්නවා ඉතින්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. යට තියෙන bell icon එකත් ඔබලා හැමදාම අපේ වීඩියෝස් බලන්න. like කරලා යන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. තැනක් තියෙනවා වෙන්නන්. ඔව් දැන් අපි යන්නේ අර මේ ලස්සන නිල්දිය පොකුණකට. මේකත් එක්තරා විදිහේ නිල්දිය පොකුණ. අපි යමු එහෙනම් එතනට. අර ඉසුරයිය පෙන්නපු තැන වගේ බලන්න මෙතන. කොහොමද බොට් එක? කොහොමද බොට් එක? ඒ වටනේ. මෙතන නම් අපි දෙන්න. අර මේ මාළු කොටනවා පොඩ්ඩක්. ඒක ඇවුල. මාළු කොටනවා ඒක අරෙන් පොඩ්ඩක් බහැලෙන්න කකුල් දෙක දාන්න. ඒකත් උඩින් දිනනවා. අපි යමු වතුර පැත්තට පොඩ්ඩක්. මේ බුලත්සා පොයින්නේ අර ඇඟේ එල්ලෙන්නේ අර මාළු යාදී අර ටැංකි සුතෝයි අන්න උන් ඉන්නේ. කවුද දාගෙන ඉතිනවා. අරින් යට. වතුර නම් මාරු.
අපි පල්ලෙහාට යනවා. ඕ ඔන්න ගයිස් අපි පල්ලෙහා පැත්තකට ආවා. මෙතනම ඇති තරම් නාන්න නම් තැන් තියෙනවා. මොනවා වුණත් අර හැම තැනම නාන්න තැන් තියෙනවා.
ඉතින් ඊට පස්සේ අපි නාලයම ඉවරලා ගියේ ඊදැල් වත්ත බංගොයකටයි. එතන ලස්සන view point එකක් තියෙනවා කියලා ඉතින් අපිට ආරංචියක් ආවා. ඒකින්ද ඉතින් අපි ගියා බලමු. රබර් රත්ත මැදින් තමයි අපි ගියේ. කිලෝමීටර් එකක් වගේ දුරක් යන්න ඕනේ. ඉතින් අපි බලමු ඉස්සරහට ගමන මොන වගේද කියලා. In a city, still so far from home. I've searched for you all my life. Cast out like a shadow, racing towards the light. I pray to see you one more time.